වෙලා ඉන්න මේ වගේ. මේ වගේ පින් කඳක් ළඟින් මට ඇලවෙන්න නෑ පින. අම්මපා නොචිලා දහස් පරදන මේක රන් කඳක්. එක දෙකක් වුණේ මෙන්න මේ ඖෂධය වලින්. දෙක වුණා ඉතින් හතරක් වෙන්නේ මේවයින්. තුන් පැයක් වදෙන් බේරිලා නොංචි පොළවෙන්. ඇත්තමයි මං වුණත් ඉතින් ඉන්නේ මේ ඖෂධය බලෙන්. නොංචිගේ කටින් කවදත් ඇහුවේ නෑ හොඳ. ගම් පිටින් ගෙනත් දුන්නත් නෑ වගේ වගක්. මං ටිකක් කටේ ගෑවොත් ඔන්න තොইলයක්. මුන්දගේ මේ වදෙන් අනේ අම්මපා නෑ තොලොංචියක්. කවුද? පුපුල් දෙකක් එක තැන එල්ලිලා වැනි. වළඳනා කෙනෙක් නැත්තම් දෝෂ නෑ අපේ. හරි පණික්ක බොහෝම අගෙයි හොඳේ හරිම ලස්සනයි..